තාක්ෂණික පිළිබඳ සොයන සියලු දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ technicaldan YouTube channel එකත් සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් ඉන්නේ ගොඩක් වෙලාවට මේ දිනවල YouTube එකට ඔයාලා දන්නවා ඇති අලුත් අප්ඩේට් දවසින් දවස එකතු වෙනවා. එතෙන්දී ඔයාලා ගොඩක් වෙලාවට YouTube subscriber 1000 සම්පූර්ණ කරාට පස්සේ එන features ද ඒ වගේම subscriber 500 දී ඔයාලට එන features මොනවද ඒ වගේම 1 lakh වුණාට පස්සේ අලුතෙන් ඔයාලට add වෙන අලුත් features මොනවද තවත් දෙයක් ඒ වගේම monetization enable වුණාට පස්සේ on වුණාට පස්සේ ලැබෙන features මොනවද කියලා ඔයාලා දන්නවා ඇති. නම් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2023 YouTube එක විසින් ඔයාලට අලුතෙන්ම ඔයාලගේ channel එකේ 0 subscriber වුණා. අලුතෙන්ම හඳුන්වලා දෙන features පහක් පිළිබඳව මොනවද ඒ අලුත් features පහ? ඒ වගේම ඔයාලට මෙතෙන් මේ update වලින් එන වාසි මොනවද කියලා තමයි වීඩියෝ එක පුරාවටම කතා කරන්නේ. ඒක දිගටම මා සමග රැඳෙන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජිකයන් subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරලාම තියාගන්න. මම අලුතෙන්ම වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාලා ළඟට notification එක එන්න ගන්න. අපි වැඩි දුර විස්තර මොනවද මේ දේවල් වලින් ඔයාලට වෙන වාසි මොනවද මේ දේවල් පැහැදිලිව වීඩියෝ එකෙන් කතා කරමු. දෙදස් විසිතුනේ කන්ටෙන්ට් ක්‍රියේටර්ලා හැටියට ඔයාලට YouTube ආයතනයෙන් හඳුන්වලා දෙන පළවෙනි අප්ඩේට් එක තමයි ඔයාලගේ channel එකේ 0 subscriber වුණා. ඔයාලට community tab එක open කරන්න පුළුවන්. හැමෝගෙම community tab එකක් එනවා. මුලදී ඔයාලට තිබුණේ 1000 subscribe complete කරාට පස්සේ ඊට පස්සේ මේක අලුතෙන් ආයෙත් update වුණා 500 subscriber complete කරාට පස්සේ තමයි community tab එක ලැබෙන්නේ. නමුත් දැන් තියෙන අලුත්ම අප්ඩේට් එකත් එක්ක 2023 දී 0 subscriber වුණත් ඔයාලට community tab එක අනිවාර්යෙන්ම ලැබෙනවා. එතෙන්දී ඔයාලත් audience එක්ක ඔයාලට වැඩ කටයුතු කරන්න ඉතාම පහසුයි. post share කිරීමේ පහසුකම මෙතනින් ලබා දෙනවා. ඒකත් 2023 දින සුබදායක ආරංචි. තවත් එක දෙයක් තමයි මේ පහසුකම ඔයාලා මුලදී ලබා ගන්නත් ඇති. නමුත් මේ අලුතෙන් එන YouTube කරන හැම දෙනාටම දැනගන්න මේ දැනගත යුතු කරුණක් තමයි ඔයාලා ගොඩක් වෙලාවට ඔයාලගේ audio library එකෙන් music පාවිච්චි කරනවා ඇති. ඔයාලගේ videos වලට ගොඩක් වෙලාවට 2023 0 subscriber වුණත් ඔයාලගේ channel එකේ ඔයාලට මේ පහසුකම අනිවාර්යෙන්ම ලැබිලා තියෙනවා. ඒක තමයි තවත් 2023 දින අප්ඩේට් එක. ඔයාලට මතක ඇති මෑතකදී ආපු YouTube එකෙන් හඳුන්වලා දීපු YouTube handle එකකින් අප්ඩේට් එක. ඒත් එක්ක ඔයාලට 0 subscriber වුණත් මේ පහසුකම ඔයාලට තියෙනවා. ඔයාලට ගොඩක් වෙලාවට කමෙන්ට් කරන්න පුළුවන්. ඇඩ් කියලා ඔයාලගේ channel එකේ නම දාලා YouTube handle මේ විදිහට ඔයාලට කමෙන්ට් කරන්න පුළුවන්. ඇඩ් කියලා ඔයාලගේ channel එකේ නම දාලා ඕන මේකට කමෙන්ට් කරන්න පුළුවන් පහසුකම ඊළඟ අප්ඩේට් එක හැටියට මම කියනවා. ගොඩක් වෙලාවට ඔයාලගේ වීඩියෝස් වලදී ඔයාලා ඇඩ් කියලා මොන හරි ඔයාලා රිලේටඩ් ලොකු channel එකක නමක් සඳහන් කරනවා. ගොඩක් වෙලාවට ඒ අප්ඩේට් එක ඔයාලට මුලදී subscriber 1000 ඊට පස්සේ subscriber 500 උනාට පස්සේ තමයි ඇඩ් කියලා දාලා මේ විදිහට නමක් සටහන් කරන්න පුළුවන්. නමුත් 2023 මේ අප්ඩේට් එකත් එක්ක ඔයාලට 0 subscriber උනත් ඔයාලා ඇඩ් කියලා ඇඩ් කරලා වෙන channel එකක නමක් මෙතනට ඇඩ් කරන්න පුළුවන් පහසුකම 2023 දී ඔයාලට ලබලා දීලා තියෙනවා YouTube එකෙන්. මුලදී ඔයාලට මතක ඇති ඔයාලගේ channel එකේ customer URL එක ගන්න නම් subscriber 100 වෙන්න ඕනේ. ඒ වගේම දවස් 30ක් පරණ වෙන්න ඕනේ. නමුත් මේ customer URL එක ඔයාලට ඉදිරියේදී 0 subscriber වුණත් ඔයාලට මේ පහසුකම ඉදිරියට ලබලා දීලා තියෙනවා. තවත් එක කාරණයක්. ඒ වගේම ඔයාලා දැනගන්න ඕන
YouTube handle ඔයාලගේ ඇඩ් කියලා මේ විදිහට ඔයාලගේ නම සඳහන් කරලා මොනය කමෙන්ට් කිරීමේ පහසුකම ඉදිරියේදී YouTube ආයතන හඳුන්වලා දී තිනවා. ඔයාලගේ channel එකේ ඇඩ් කියලා ඔයාලගේ handle YouTube handle භාවිතා කරලා කමෙන්ට් කිරීමේ පහසුකම. මම හිතන්නේ මේ අප්ඩේට් සමග මේ අලුතෙන් එන අප්ඩේට් ෆීචර්ස් පහෙන් ඔයාලා යම් කිසි දැනුමක් අවබෝධයක් ලබා ගන්න ඇති. අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. හැම දිනකටම සුබ දවසක්.